අවුරුදු 21 දැක්ක මං ගොඩක් දේවල්. සමාජෙ කියන්නේ මිනිස්සු නැති තැන වේගල්. ගියොත් වැරදි පාරේ වදින්නේ වේවැල්. මට වැඩක් නෑ රට්ටු කියන දේවල්. වදින්න ගිය දේවල් ඒ වැටුණා ඉහේ කඩන්. දිව දෙකේ මිනිස්සු හම්බුණා ඕන තරම්. අපේ හුඩ් එකේ ඉන්න කොල්ලෝ පිරිලා මල්ලෝ ඔතන්. විඳින්න ඕන කාලේ සැප දැම්ම ඕන තරම්. මේකේ ගොඩ යන්න අනිවා ඕනේ වෙන්නේ සල්ලි. හිතන තරම් සුන්දර නැහැ ලෝකෙ මල්ලි. ඒයි පොඩි කොල්ලෝ ගැහිලා කල්ලි. මූණට එන්න බැරි ලොලන්ට මල් ජංගි. එකෙක් නෙමෙයි වරෙන් ඕනේ නම් 100ක්. කියත මුව හත් නම් කැපෙයි ඕන ලීයක්. අම්මව හැර වටින වෙනත් ස්ත්‍රියක්. හොයන්නේ සැනසීමක් එක්කෝ වෙනසීමක්. වස්සන්නේ රැප් කොල්ලෝ උස්සන්නේ අත්. රැඟුවොත් පිටි මෙහෙ කරනවා පස්. ගස්සන්නේ කොකා උණු තිලේ රත්. අපි දාන්න ඇඩ වදන් කරලා මේ කප්. වස්සන්නේ රැප් කොල්ලෝ උස්සන්නේ අත්. රැඟුවොත් පිටි මෙහෙ කරනවා පස්. ගස්සන්නේ කොකා උණ තිලේ රත්. අපි දාන්න ඇඩ වදන් කරලා මේ කප්. අපේ හුඩ් එකට බැස්සොත් හැමදාම සැන කෙලි. ආදල් දන්නේ නැති උන්ට බෝඩරෙන් වදින්නේ කිලි. මං කුණාටුවක් සුලි උඹලා දූවිලි. බෙලි කපන්නේ නැතුව අපි ගන්නවා බිලි. හුරුයි මට ඇඹුල වගේ පැණි රහක්. අදින්න ඇති කකුලෙන් මිනිස්සු 100,000ක්. උඹලා සුදු රෙදි පොරවන් කරන්න වැඩ පහක්. ඇයි රස කරලා කෑවෙත් වස දාපු වහක්. මං නොදන්නව නෙමේ ගරහන උන්ගේ නම්. මට ඕනේ ටික කාලයයි කපන්න උන්ගේ අං. වැටිලා නැගිටිද්දි වටින්නේ ඕවදන්. ඒකයි පය ගහලා ඉන්නේ පොළොවේ ගෙන්ද ගම්. කැමති එපා කියන දේ කරන්න හිතමතා. නමට පිරිමි ගෑනු ජන ගොතන්නේ කතා. කවුද හිතවතා කවුද තිරිසනා හැසිරීමෙන් අඳුර ගන්න පුළුවන් කියන්න සතා. පැටිය රතු වුණ වෙලාවේ රොටිය පුච්චන්නේ නයා කියලා දැනගන්න එකපාර පුප්පන්නේ. රිදෙන්න වැරදෙද්දි තමයි ඔළුව උස්සන්නේ. ගොඩක් උන් කෙටි පාරේ ගිහින් මගදී ලිස්සන්නේ. කරන්නේ දෙවනත් වදන් කැලණියට. එක කෝල් එකයි එඬෙර මුල්ල හන්දියට. ආ කවුද කැස්සේ කිණ්ඩියට? පැටලෙන්න ආවොත් පටවන්නේ වණ්ඩියට. වස්සන්නේ රැප් කොල්ලෝ උස්සන්නේ අත්. රැඟුවොත් පිටි මෙහෙ කරනවා පස්. ගස්සන්නේ කොකා උණු තිලේ රත්. අපි දාන්න ඇඩ වදන් කරලා මේ කප්. වස්සන්නේ රැප් කොල්ලෝ උස්සන්නේ අත්. රැඟුවොත් පිටි මෙහෙ කරනවා පස්. ගස්සන්නේ කොකා උණ තිලේ රත්. අපි දාන්න ඇඩ වදන් කරලා මේ කප්. වස්සන්නේ රැප් කොල්ලෝ උස්සන්නේ අත්. රැඟුවොත් පිටි මෙහෙ කරනවා පස්. ගස්සන්නේ කොකා උණු තිලේ රත්. අපි දාන්න ඇඩ වදන් කරලා මේ කප්. යා වස්සන්නේ රැප් කොල්ලෝ උස්සන්නේ අත්. රැඟුවොත් පිටි මෙහෙ කරනවා පස්. ගස්සන්නේ කොකා උණු තිලේ රත්. අපි දාන්න ඇඩ වදන් කරලා මේ කප්.